සමස්ත ලංකා පාසල් මළල ක්‍රීඩා තරඟාවලියේ දක්ෂතම ක්‍රීඩිකාව වෙමින් තරුෂ කරුණාරත්න තම පාසල් ක්‍රීඩා දිවියට සමු දුන්නා. දින පහක් පුරා තරඟාවලිය පැවැත්තුනේ සුගතදාස ක්‍රීඩා පිටියේදී. දිස්ත්‍රික් මට්ටමින් තේරීපත් වූ ක්‍රීඩක ක්‍රීඩිකාවන් 4500කට අධික ප්‍රමාණයක් මෙහිදී ක්‍රීඩා කළා. වයස්කාණ්ඩ 4කින් තරඟ පැවැත්වුණා. තරඟාවලියේ ශූරතාවයේ බස්නාහිර පළාත දිනාගත් අතර මධ්‍යම පළාත අනුශූරයන් වුණා. තෙවන ස්ථානයට පත්ුනේ දකුණු පළාතයි. මෙහිදී බාලක ශූරතාවය මීගමුව මාරිස්ත්‍රිලා විදුහල දිනාගත් අතර අනුශූරයන් වූයේ වත්තල ලයිසියම් ජාත්‍යන්තර පාසලයි. තුන්වන ස්ථානය කොටහේන ශාන්ත බෙනඩික් විද්‍යාලය දිනාගත්තා. බාලිකා ශූරතාවය වත්තල ලයිසියම් ජාත්‍යන්තර පාසල දිනාගත් අතර අනුශූරයන් වූයේ වලලේ රත්නායක මධ්‍ය මහාවිද්‍යාල කණ්ඩායමයි. තුන්වන ස්ථානය උඩුබුලත්ගමුව අඹගමුව මධ්‍ය මහාවිද්‍යාලය දිනාගත්තා. මෙවර තරඟාවලිය පුරා නව තරඟ වාර්තා 23ක් බිහිවීම විශේෂත්වයක්. තරඟාවලියේ දක්ෂතම ක්‍රීඩකයා වූයේ කහවත්ත මධ්‍ය මහාවිද්‍යාලයේ තුම්පින්මෙන් නව වාර්තාවක් ලැබූ KVM යසිරු. සදාවනි 25 දක්ෂතම බාල ක්‍රීඩකවට සමාන්තරාලි කිරීම වෙන 400 නව තරඟ වාර්තාවක් බිහි කරමින් තපර 56.1 දක්ෂතාවයක් ලැබූ ජාත්‍යන්තර ලඝු සභාවේ ලකුණු 1700 හිමිකම වල එරණක මධ්‍ය මහාවිද්‍යාලයේ DM තරුෂි ඉස්සරා කරන සතියේ 400 වයසක විසිනේ පාල බාලිකා තරගින් සමග නියෝජනය කරමින් තපර 53.1 රක්ෂිතාවෙන් දර තරගේ නව තරග වාර්තාවක් බිහි කරමින් එය සදා හිමිකම් කියන බලවා වල එරණක මධ්‍ය මහාවිද්‍යාලයේ DM තරුෂි ඉස්සරා කරන සතියේ තරුෂි කරුණාරත්න වලලේ රත්නායක මධ්‍ය මහාවිද්‍යාලයේ නියෝජනය කරමින් මීටර් 400 ඉසව්වේ නව වාර්තාවක් තබමින් දක්ෂතම ක්‍රීඩිකාව බවට පත් වුණා. 2023 පාසල් මළල ක්‍රීඩා තරඟාවලිය තරුෂිගේ අවසන් පාසල් ක්‍රීඩා උළෙලයි. එහිදී ඇය ජාත්‍යන්තර තලයේදී දැක් වූ දක්ෂතාගයමින් ත්‍යාග මුදල් පිරිනැමුණා. මෞරාටේ නම රහීම් සල්තු වලලේ මධ්‍ය මහාවිද්‍යාලයේ තරුෂි කරුණාරත්න දිනේදී මේ උපහාර සම්මානය සිදු දෙනාගේම අත්දැකීම් සම්මානය වෙන්නේ.